කවුද ඒ ගමන? හෙලෝ, කවුද මේ කතා කරන්නේ? අක්කේ මට උදව්වක් ඕනි. කියන්නකො මොකද්ද? අක්කේ මං ආසයි මගේ කතාව ඔයාගේ නවල් චැනල් එකට කියන්න. හරි නංගි, මෙහෙමයි. ඔයාගේ කතාව ඔයා කියන්න කැමති නම් ඔයා වොයිස් එකකින් මට WhatsApp කරන්න. හාද? හරි අක්කේ හරි. මං ඔයාට WhatsApp කරන්නම්. ඔයාලගේ ආදරණීය ෆොටෝස් තියෙනවා නම් ඒවත් මට WhatsApp කරන්න. මං කතාවේ බැක්ග්‍රවුන්ඩ් එකට ඔය දෙන්නගේ ෆොටෝස් ටික ලස්සනට දාන්නම් හදලා. බුදු අම්මෝ අක්කේ එහෙමනම් කරන්න එපා. ඇයි? ඒ මොකද එපා කියන්නේ නංගි? එතකොට ලස්සනයිනේ. නෑ නෑ අක්කේ, මගේ හස්බන්ඩ් හරි එයාගේ වයිෆ් හරි දැක්කොත් ලොකු ප්‍රශ්නයක් වෙයි. හරි හරි හරි. යකෝ මාර ලව් නේ මේවා..